Welcome to my YouTube channel. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. English from Europe. යුරෝපයේ ඉඳන් ඉංග්‍රීසි. අදත් මේ රෙකෝඩ් කරන්නේ ලස්සන නෝර්වේ ඉඳන් යුරෝපයේ ඉඳන් සීතල රටක් නේ ස්කැන්ඩිනේවියන් රටක් ලෝකේ සතුටින්ම 1 2 බවට පත් වෙන රටවල් වලින් එකක් නෝර්වේ. ඉතින් ඔයගොල්ලෝ අද මගේ channel එක බලනවා නම් මම ඔයගොල්ලන්ට යෝජනා කරනවා කරුණාකරලා මගේ English from Europe YouTube channel එක ක්ලික් කරලා ඒකේ තියෙන playlist කියන එක playlist ක්ලික් කරන්න. playlist click කරාම playlist ගානාවක් තියෙනවා මේ පිළිවෙල නෙවෙයි තියෙන්නේ. ඒක English grammar කියන playlist එක click කරලා introduction video එකේ ඉඳන් මුල ඉඳන්ම වීඩියෝ බලන්න. මොකද මම මේ වීඩියෝ එක හදලා මම මේ YouTube මාලාව ඔස්සේ උගන්වන්නේ අනුපිළිවෙලකට ඉංග්‍රීසි මුකුත්ම නොදන්නා ශිෂ්‍යයෙක්ට නේ සූප්පුවේ ඉඳන් IELTS level එක දක්වා ඉංග්‍රීසි කොහොමද build up කරන්න කියන කාරණේ. ඒ නිසා මගේ channel එකට හොඳ ප්‍රතිචාර තියෙනවා මට දැන් අනේ කට්ටිය පෞද්ගලිකව මේ කතා කරලා කිව්වා ඉතාලම හොඳ වැඩක් මේ කරන්න දිගටම කරගෙන යන්න කියලා. ඒක ලොකු උත්තේජනයක්. ඔයගොල්ලොත් ඉතින් අනිවාර්යෙන් මගේ වීඩියෝ එකක් බලලා හොඳයි නම් කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්කම කුහකකමක් නැතුව මගේ වීඩියෝ එකක් ෂෙයා කරන්න ඔයගොල්ලන් Facebook වල Instagram නේ WhatsApp වල ෂෙයා කරන්න තමතක් කරන්න බා තවත් කෙනෙක්ට නොමිලේ ඉගෙන ගන්න තියෙන අවස්ථාවක් මේ ෆ්‍රී උගන්වන්නේ. YouTube එක කරා මගේ කාලය ශ්‍රමය මේ හැම දෙයක්ම අරගෙන ඔයගොල්ලන්ට මම මේ උගන්වන්නේ. ඉතින් මේකෙන් උපරිම ප්‍රයෝජනක් ගන්න කියන කාරණේ මතක් කරනවා. අපි යමු එහෙනම් අද සාකච්ඡා කරන්න ඉංග්‍රීසි ඩයලොග් එකක්. ඉතින් ඔයගොල්ලන්ට මේ 9 වෙනි සිම්පල් ඩයලොග් එක. ඉතින් බලන්න මේ ඊටාම පොඩි එකක් අපිට මේ මෙවැනි ඩයලොග් අපිට නිතරම ප්‍රැක්ටිස් කරලා අපිට ඉංග්‍රීසි ටික හදා ගන්න පුළුවන්. මම නිතරම කියනවා මේ සිංහල එක අමතක කරන්න ඉංග්‍රීසියෙන් විතරක් ලියාගෙන මේ සිංහල එක දාලා තියෙන ඉංග්‍රීසි මුකුත් නොදන්න ශිෂ්‍යෙක්ට චුට්ටක් හරි මේක නිකන් අමාරු ගතියක් දැනෙයි කියලා තමයි දාන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ ටිකක් මේ ඉංග්‍රීසි එක ඉස්සෙල්ලාම කියවන්න. ඒකේ අයිඩියා එක ගත්තට පස්සේ ඔයගොල්ලන් ලියන පොතේ ලියා ගන්නකොට ඉංග්‍රීසියෙන් විතරක් ලියා ගන්න කියන කාරණේ මම මතක් කරන්න කැමතියි. එතන මේ ක්‍රියාපදය මෙන්න මේ සාමාන්‍ය ක්‍රියාපදයක් මම කොටස් පහකට බෙදලා තියෙනවා. verb plus verb plural කියලා කියන බහුවචන ක්‍රියාපදයක්. ඒක වචන ක්‍රියාපදේ මෙන්න verb plus verb singular කියලා මතක් කරනවා. මේ ක්‍රියාපදයේ ing ස්වරූපයේ verb ing කියලා මම කෙටියෙන් විවර කරනවා. මේ past simple අතීත ක්‍රියාපදය past simple කියලා මතක් කරනවා. past participle මේ අතීත කෘදාන්තය යම්කිසි ක්‍රියාපදයක් ලා શબ્දයෙන් අවසන් වෙනවා නම් නටලා දුවලා කාලා බීලා වගේ past participle. ඉතින් මේ ක්‍රියාපදේ අවස්ථා පහේ පළවෙනි අවස්ථාව කටපාඩම්, දෙවෙනි අවස්ථාව කටපාඩම්, තුන්වෙනි අවස්ථාව කටපාඩම්. ඉතින් මේ ක්‍රියාපදය ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා ඉංග්‍රීසි ග්‍රැමර් වල පළවෙනි වීඩියෝ එක මුලින් ඉඳන්ම බලන්න කියන කාරණේ මතක් කරනවා. මේ දාලා තියෙන චුට්ටක් ගන්න මතක් කරන්න විතරයි. මේ බලන්න good morning සුබ උදෑසන, good evening නේ. ඊට පස්සේ අපි කියනවා good morning, good afternoon, good evening, good night. Again good morning, good morning, good afternoon, good evening, good night. Good morning. B කියන පුද්ගලයා කියනවා good morning. How are you? ඉතින් සැපසනීප කොහමද? How are you doing? කියලා කියන්න පුළුවන්. නේ how are you? ඉතින් කොහමද වාට? I am fine. Thanks. And you? එතකොට අපි ඕගොල්ලන් කෙනෙක් ඇහුවනම් how are you කියලා ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම නේ I am fine. නැත්නම් I am doing well. Thanks. And you? එහෙමයි අහන්නේ. නේ මම සනීපෙන් ස්තුතියි. එතකොට ඔයාගේ සැපසනීප කොහොමද කියලා අහන්නේ and you. ආයෙ අහන්නේ නෑ I how are you කියන්නේ I am fine. Thanks. And you? එහෙමයි අපි શબ્ද කරන්නේ. I am fine. Thanks. And you? නේ I am fine. Thanks. And you? නේ ඊට පස්සේ කියන මම සනීපෙන් I am also fine. දැන් මේ I am also fine කියන වාක්‍යය මම position 1 කියන පාඩමේ ඉගෙනුවා. නේ he is a teacher. ඔහු ගුරුවරයෙක්. මමත් ගුරුවරයෙක්. I am also a teacher. එයාත් ගුරුවරයෙක්. she is also a teacher. නේ නිමාලිත් ගුරුවරයෙක්. නිමාලි is also a teacher. දැන් මේවා උගන්ලා තියෙන්නේ බලන්න ඉංග්‍රීසි ග්‍රැමර් කියන ප්ලේලිස්ට් එකේ මුලින්ම බලන්න position 1 කියන පාඩම. මේ උගන්ලා තියෙන ළමයි මම නැවත වතාවක් මතක් කරන්නේ. I am also fine. also කියන අල්ත යන්න මමත් නේ she is also එයාත් එතර නිමල් is also නිමලුත් නේ I am also අයිත් එක්ක am දෙන්නේ මේවා උගන්ලා තියෙන්නේ. දැන් මේවා මම ඩයලොග් එක විතරයි වෙන්නේ මම සාකච්ඡා කරන්නේ. I am also fine. මම සනීපෙන්. Thank you. මම සනීපෙන් ස්තුතියි. So how are the things? ඉතින් මොනවද තොරතුරු? නේ what about the new things? එහෙම අහන්න පුළුවන්. So how are the things? ඉතින් මොනවද තොරතුරු? So how are the things?
once again, so how are the things? ඉතින් මේ කොහොමද තොරතුරු? right, nothing special, විශේෂයක් නෑනේ නේ. nothing special, nothing special කියන විශේෂයක් නෑනේ නේ. ඊට පස්සේ කරන්නේ we met after a long time. අපි හම්බුනේ ගොඩක් කාලයකට පස්සේ. දැන් මේ බලන්න we met past simple අත්‍යනාර්ථී වාක්‍යයක්. past simple affirmative form. අපි හමු වුණා. මේ උක්තේ වාක්‍ය උක්තෙන් ආරම්භ වෙලා තියෙනවා. උක්තේට පිටිපස්සේ දාලා තියෙන අතීත ක්‍රියාපදයක්. මේ met උදාහරණයක් වශයෙන් මෙන්න මේ verb second verb ක්‍රියාපදයක් තමයි අපි දාන්නේ මොකකටද? past simple සරල අතීත කාලයේ උක්තේට දකුණු පැත්තෙන් අපි දානවා ක්‍රියාපදයේ අතීත අවස්ථාව. මේ come කියන එකේ අතීත අවස්ථාව came. එහෙනම් මෙතන came එන්නේ. meet කියන එකේ අතීත අවස්ථාව met. met. එහෙනම් මෙතන දාන්නේ ඒ නිසා ඔයගොල්ලෝ අතීත ක්‍රියාපද කටපාඩම් නැත්තම් මේවා ලියන්න බෑ. එහෙනම් මේ we met after a long time. අපි හම්බුනේ ගොඩක් කාලෙකින් නේ. අපි හම්බුනේ ගොඩක් කාලෙකින්. we met අපි හම්බුණා ගොඩක් කාලෙකින්. we met after a long time. එහෙනම් මේ අපි කියනවා දැන් මේ ඕන මේ වගේම participle වාක්‍ය ගැන I ate milk rice yesterday. I ate milk rice yesterday. I ate. eat කියන එකේ ක්‍රියාපදේ ate. මෙන්න මේ අවස්ථාව. මෙන්න මේ අවස්ථාවේ ක්‍රියාපදය තමයි මෙන්න verb second verb ක්‍රියාපදය තමයි මෙතන දාන්නේ. We made a cake last week. අපි ගිය සතියේ කේක් එකක් හැදුවා. නේ? We drank alcohol. අපි මේ අරක්කු බීවා. ඒ වගේ අදහස. අන්න බලන්න. Yes. Oh, certainly. Oh, සත්‍යකින්ම. I think after years. නේ? සත්‍යකින්ම මම හිතන්නේ අවුරුදු ගානකට පස්සේ. Yes, certainly. I think after years. බලන්න හරි සරලයි හරිම interesting වාක්‍ය මේ dialogue එක. Good morning. සුබ උදෑසනක්. උතර B කියන පුද්ගලයා කියනවා good morning. How are you? ඔයාට කොහමද? I'm fine. Thanks. And you? මම සනීපෙන්. ස්තුතියි. ඔයාට කොහමද? ඔයාගේ සැප සනීප කොහමද? I'm also fine. මමත් හොඳින්. Thank you. She is also fine. ඇයත් හොඳින්. Thank you. They are also fine. දැන් they are also fine. ඒගොල්ලත් හොඳින්. Thank you. We are also fine. අපිත් හොඳින්. Thank you. Nimali is also fine. නිමාලි හොඳින්. Thank you. නේ නැත්නම් thanks ඒ විදිහ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මොනවද තොරතුරු? So how are the things? නේ? So how are the things? Nothing special. විශේෂයක් නෑ. We met after a long time. අපි මුණ ගැහුණේ ගොඩක් කාලෙකින්. Yes, certainly. ඔව් ඇත්ත වශයෙන්ම. I think after years. මම හිතන්නේ නේ? මම හිතන්නේ අවුරුදු ගානකට පස්සේ. I think after years. දැන් මම I think present simple වාක්‍යයක්. එතකොට මේ present simple මේවා අපි සාකච්ඡා කරනවා. මම දැනට මේ පොඩ්ඩක් ඔයගලන්ට අයිඩියා එකක් දෙන්නේ. Okay? I think. මම හිතන්නේ. එතකොට මේ I think I බහුවචන I ඒ නිසා මේ think කියන්නේ මේ මෙන්න present simple නම් මෙන්න ක්‍රියාපද දාන්න ඕන ක්‍රියාපද මොකද? verb plus verb p. present plural verb. එහෙම නැත්නම් verb plus verb p ක්‍රියාපදයක් තමයි මෙතනට දාන්න. I think, they think, we think, you think, she think. පැහැදිලිද? දැන් මෙතන ඒක වචන උක්තයක් යෙදුනොත් ක්‍රියාපදය දැන් මෙතන මේ present simple එකේ මෙතන උක්තේ ළම ඒක වචන උක්තයක් වෙනවා. he, she, it, කමල් නිමල් වෙනවා. එතකොට දාන්න මෙන්න මේ ಜಾති ක්‍රියාපදයක්. මොකද්ද? verb plus verb singular ක්‍රියාපදයක් දාන්න ඕන. මෙන්න මේ ಜಾති ක්‍රියාපදයක්. එහෙනම් කොහමද? he thinks after years. නේ? එතකොට අපි කියනවා she thinks after years. it thinks after years. දැන් මේ වාක්‍ය වල තේරුම වෙනස් වෙන්න පුළුවන් නිකන් නේ. ඌ හිතන්නේ කියන කාරණේ නෑ. මම නිකන් ප්‍රැක්ටිස් කරන්න කියන්නේ. නිමල් thinks after years. Sumali thinks එකක් නේ. Sumali thinks after years. Gayani thinks after years. Dineshi thinks after years. ඒ වගේ. හරිම සරල. එහෙනම් අපි අලුත් කොටසකින් ළමයි හම්බෙමු. පැහැදිලි නම් මගේ YouTube channel එකත් එකතු වෙන්න. English from Europe. යුරෝපයේ ඉඳන් ඉංග්‍රීසි අනිවාර්යෙන්ම subscribe කරලා bell icon එක click කරන්න මම වීඩියෝ එකක් upload කරපු සැනින් notification එක ගෙන්න ගන්න නේ. Sameera Sandaruwan English from Europe. යුරෝපයේ ඉඳන් නෝර්වේ ඉඳන් තමයි ඔයගලන්ට මම මේ වීඩියෝ ටික රෙකෝඩ් කරලා ඔයගලන්ට නොමිලේ මේ free YouTube මාලාව ඉදිරිපත් කරන්නේ. ඉතින් ඔයගලන්ට මගේ IELTS
ඒත් එක්කම ස්පෝකන් ඉංග්ලිෂ් A-level O-level සානිකුත් ග්‍රේඩ්ස් වලට කරන ඔන්ලයින් ක්ලාස් කිහිපයක් කරනවා මම විදේශගත වෙලා ඉන්න නිසා. ඉතින් බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලොත් එක්ක අලුත් පාඩමින් හම්බෙන්න. ඉතින් මේ paid class වල join වෙන්න පුළුවන්. මගේ Telegram group එකට add වෙලා මේ විස්තර ටිකම දාලා තියෙනවා. ඉතින් YouTube එකේ free classes free යනවා පාඩම් මාලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපි YouTube එකේ මේ විදිහට වැඩ කරනවා. අපේ පන්ති වල විශාල වශයෙන් වැඩ කරනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මාව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Thank you very much. මම සමීර සඳරුවන් යුරෝපයේ ඉඳන් ලංකාවේ අපිට නොමිලේ ඉංග්‍රීසි තනමල්ල කොල්ලෙක්.